අද නම් අද යුගයේ හැටියට නම් ඉෆෙක්ට් එකක් කියන්නේ එකෝ එකක් දාන්න රිවර්බ් එකක් දාන්න යුනිට්ස් තියෙනවා වෙනවා. ඒ කාලේ ඒවා මුකුත් නැහැ. ඒ කාලේ තිබුණා ෆෙරෝග්‍රාෆ් කියලා ටේප් රෙකෝඩර්ස්. ෆෙරෝග්‍රාෆ් එකේ තමයි තාත්තා ඔය ස්පූල් ටේප් එකේ ලූප් එකක් හැදුවා. ඒක දිගටම කැරගෙනවා. ඕකේට ඉන්පුට් එකක් දෙනවා. ඒකේ අවුට්පුට් එක අරගන්නවා. අරගෙන තමයි මික්සර් එකෙන් ඉන්පුට් එකක් දෙනවා රෙකෝඩර් එකට. ඒකේ අවුට්පුට් එක කරගෙන ආයෙ මික්සර් එකට ඕකෙන් තමයි එකෝ එක කෙරුවේ. එකෝ කෙරුවේ ඒ කාලේ එහෙමයි. ඒකත් තාත්තා හොයාගත්ත ක්‍රමයක් ඒක. තාත්තා ඒ කාලේ ඉෆෙක්ෂන්ස් මුකුත් නැහැ. තාත්තා ගාව තමයි සවුන්ඩ් ඉෆෙක්ට්ස් ඇල්බම් එකක්ම තිබුණා තාත්තා ගාව. සවුන්ඩ් ඉෆෙක්ට්ස් ඇල්බම් එකක්ම තිබුණා. ඒ කියන්නේ යන තරම් නාගරක අරන් යනවා. නාගරක ඉන්න රෙකෝඩර් එක හරි බරයි. ඉතින් සරයක් මට මතකයි අපිට කිව්වා මේ සිරිපාද යනවා කියලා යන් කියලා. ඔය සිරිපාද කන්ද උඩට නගින්න ඒ කාලේ බොහෝ දුෂ්කරයිනේ. අද වගේ නෙමෙයිනේ. ඔය නාගරක රෙකෝඩර් එක මම තමයි කරේ දාගෙන කන්ද උඩට නගින්න. ඉතින් ආවට කුරුල්ලෝ කහ ගන්න සද්ද ගාලි වරලා රෙකෝඩ් කරනවා යා. කරේ මගේ නාගරක එක මයික් එක කරලා හෙඩ්ෆෝන් එක ගානේ යා රෙකෝඩ් කරනවා.